Java Practical Coding Series එකේ අපි next lesson එක start කරමු. අපි මේකෙදි පටන් ගන්න යන්නේ keywords කියන්නේ මොනවද කියලා. ඒ වගේම identifier ගැනත් අපි discuss කරනවා. Keywords එකක් කියන්නේ basically reserved words එකක්. මේවා අපිට අපේ identifier එකක් විදියට, ඒ කියන්නේ variable name එකක් විදියට, method name එකක් විදියට, class name එකක්, package name එකක් විදියට අපිට use කරන්න බෑ. Keyword වල තියෙන විශේෂත්වය තමයි keyword are all in lowercase. ඉතින් ඔක තමයි basically තියෙන්නේ. Keywords basically Java වල 50 keywords තියෙනවා. ඉතින් හමාර keywords දැනට use වෙන්නේ නැහැ, deprecate වෙලා තියෙන්නේ. හමාර keyword අපි එදිනදා ජීවිතේ ගොක් වෙලාට use කරනවා. ගොක්. උදාහරණයක් විදිහට if condition එකක්, for loop එකක්. ඉතින් ඕවා අපි usually අපි code කරද්දී use කරන දේවල්. the class කියන්නේ keyword එක. අපිට පේන ඇති මේ keyword එකෙන් බොහොමයක් ඒවා අපි code කරද්දී අපි use කරනවා. එතකොට අපි discuss කරමු. Okay. Identifiers. Identifier එකක් කියන්නේ මොකක්ද? Identifier එකක් කියන්නේ basically variable name එකක් විදිහට, method name එකක් විදිහට, class name එකක් විදිහට, package name එකක් විදිහට use කරද්දී අපි මොකක් කරාට use කියනවා මොකද identifier කියලා. common name එක. Okay. interface වලටත් අපි ඊනම් මොකක් දේවල් තියෙනවා. Okay. identifiers වල අපි ඉගෙන ගන්න ඕන දේවල් ටිකක් තමයි මේ වල තියෙන rules මොනවාද කියලා. identifier එකක් අපිට compose කරන්න පුළුවන් number එකක් පාවිච්චි කරලා underscore එකක් or dollar sign කරලා. ඒතර identifier එකක keyword එකක් use කරන්න බෑ. මතක තියාගන්න. keyword cannot be identifier because ඒක already reserved. ඒක තමයි හේතුව අපිට use කරන්න බැරි අපේ variable name එකක් විදියට. ඒ වගේම තමයි identifier එකක් start කරන්න පුළුවන් letter එකකින් underscore එකක් or dollar sign විතරයි. උදාහරණයක් විදිහට එයාට A1 කියන එක okay but වඩා 1A කියන එක use කරන්න බෑ. මොකද number එකකින් පටන් ගන්න බෑ. ඒ වගේම තමයි identifier එකක space තියෙන්න බෑ. ඔය multiple words use කරනවා නම්. උදාහරණයක් විදිහට මෙතන තියෙනවා මගේ my Java class. space තියලා තියෙනව නේද? මේවා illegal විදිහට තමයි ගන්න. Special characters, @ asterisk, hashtag we cannot use. උදාහරණ විදිහට මම මෙතන සඳහන් කරලා තියෙනවා legal identifiers and illegal identifiers. identify කරන්න පුළුවන්. Okay, අපි පොඩ්ඩක් practical ටිකක් කරලා බලමු මේක කොහොමද වෙන්නේ කියලා. මේ session එකේ ඉඳන් අපි single project එකක් තමයි යන්නේ. ඔයගොල්ලෝ project එකක් හදාගන්න. project එකක් හදාගෙන Java basics training කියලා අපි ඒකේ code කරමු. මම project එක already හදලා තියෙන්නේ. මම package එකත් හදුවා identifier test වලට. ඉතින් මම ඒක class එක හදනවා දැනට. identifier test. Okay, main method එක මම generate කරගන්නම්. මේකත් identifier එකක් තමයි. Okay, අපි උදාහරණයක් විදිහට variable එකක් string first name මේක identifier එක. Okay, index කියනෙත් identifier එක. method names අපි discuss කරනවා මේවා public void my method. මේකත් identifier එකක් තමයි. class name එක identifier එකක්, main කියන method name එකත් identifier එකක්. එතකොට my method කියන එකත් identifier first name. ඒතර මම කියවගේ අර අපි illegal method identifiers use කරොත් මොකද වෙන්නේ කියලා බලන්න. මම public කියලා use කරනවා variable එකකට. අපිට එකක් එනවා. public කියන්නේ keyword එක මේ. ඒතර මේක අපිට use කරන්න බෑ. syntax එකක් එනවා. අපි මේක comment කරමු. ඒ වගේම space තියන්න බෑ. ඉතින් අපි කිව්ව විදිහට මේව follow කරන්න ඔයාලට මොකක් කියලාට මේක session එක beginners ලා හින්දා ඔයාලා university students ලා වෙන්න පුළුවන්, school students ලා වෙන්න පුළුවන්. ඔයාලට basics MCQ questions වලදී මේවා අහන්න පුළුවන්. Okay? එහෙනම් මම මතක තියාගන්න. right. ඔක තමයි identifiers ගැන අපි කතා කරන්න තියෙන්නේ. identifiers වල අපි ඊළඟට වැදගත් දෙයක් තමයි
identifier එකක නමක් දෙද්දී අපි ඒවලට convention එකක් එහෙම නැත්නම් standard එකක් තියෙනවා. එතකොට standard එකක් තමයි basically identifiers අපි දැන් දන්නවා variable එකකට දෙන්න පුළුවන් නමක්. method එකකට දෙන්න පුළුවන් නමක්. ඊට අමතරව class name එකකට දෙන්න පුළුවන්. ඒතර මේ වලදී code convention එක තමයි class name එක. classes and first letter upper case වලින් තමයි පටන් ගන්න. මේක camel case කියලාත් කියනවා. තව words තියෙනවා නම් multiple. එතකොට හැම word එකම start කරන්න ඕන upper case එකකින්. වලට පේනද අපි මේ identifier test එක. පේනව නේද? two words තියෙනවා. I එක capital T එක capital. මේව rule නෙමෙයි. උදාහරණයක් විදිහට මම මේක lower case තුනක් කියලා ප්‍රශ්නයක් නෑ මේක වැඩ කරනවා. නමුත් මේවා out of standard වෙනවා. ඒ code convention එක මුලින්ම ඉගෙන ගන්න. ඒක තමයි discipline එක හැදෙන්න ඕන. මොකද industry එකට ගියාම අපි එකට වැඩ කරන්න ඕන developers ලා විදිහට. එතකොට හැමෝම එක standard එක code කරොත් තමයි code එක ලේසියෙන් read කරන්න පුළුවන්. readability එකයි හුඟක් important වල project based industry එකට ආවම. right. එතකොට ඊට අමතරව use කරන camel case එක camel case කියලා මම කිව්වා වගේම මේක word එකක් start කරන upper case එන්නේ ඒවට කියන normal camel case කියලා. එතකොට classes හැම එකම normally words පටන් ගන්න ඕනේ upper case වලකින්. okay. ඕ ටික මතක තියාගන්න අපි variable name එකක් නම් කොහොමද code convention එක තියෙන්නේ variable name වලදී අපි බොහෝ විට noun එකක් තමයි පාවිච්චි කරන්නේ. ඒක first letter එක. my first name එක වලට පේනදී first name එක F simple N capital. අපි මේ variable section වලදී අපි මේවා හුඟක් discuss කරනවා. convention. okay. මම හිතනවා ඔයගොල්ලෝ අද මේ session එකේ මේ basics දේවල් වුණාට පුංචි දේවල් වුණාට මේවා important දේවල්. මොකද discipline program කෙනෙක් වෙන එක තමයි හුඟක් important. ඔයගොල්ලෝ code කරද්දී මුලින්ම මේවා හරි දේ කරන්න. ඒක ඔයගොල්ලන්ට ලොකු ගමනක් යන්න පුළුවන්. okay. අපි නම් අද session එක මෙතන මේ session එක මෙතන නවත්තමු. අපි ඊළඟට පටන් ගමු. මොකද්ද import statement එකක් කියන්නේ? එතකොට package statement එකක් import statement එක කොහොමද ඒකට use කරන්නේ? අපි ඒක ගැන discuss කරමු. එහෙනම් ඊළඟ session එකේදී හම්බෙමු. Thank you.